අයිබෝන් සියලු දෙනාටම විජේ TV YouTube නාලිකාව නරඹන ඔබ සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. අද මම අරගෙන ආවේ Mazda BF3 මෝටර රථයේ restoration project එකේ ඊළඟ සෙක්මන් එක. කාර් එකේ තිබුණ හුඩ් අපෝස්ටින් එක ඉවත් කර අලුතින් හුඩ් අපෝස්ටින් එක රීප්ලේස් කරන ආකාරය ගැන දැක්වෙන වීඩියෝ තමයි අද ඔබට ගෙනනු ලබන්නේ. හොඳයි අපි බලමු එහෙනම් මේක කොහොමද වෙන්නේ කියලා. මේ වෙලාවේ පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ මේ හුඩ් අපෝස්ටින් එක රීප්ලේස් කරපු ස්ථානය ගැන. පිටිකර කුෂන් බද්ධයකම යන ස්ථානය තමයි මේක සිදු වුණේ. විශේෂයෙන් කියන්න ඕනේ ගෙවන මුදලට සාධාරණ සේවාව ලබා දෙන ස්ථානයක් ලෙස මේ ස්ථානය හඳුන්වා දෙන්න පුළුවන්. ඒ වගේම වෙන තැන්වල වගේ දවස් ගණන් රස්තිය අඩු කරන්න නැතුව මගේ රික්වයර්මන්ට් එකට අනුව ඉතාමත් කෙටි කාලයක ඇතුළත මේ හුඩ් අපෝස්ටින් එක සවි කරලා මේ ඉවර කරලා දුන්නා. පැය 4ක් වගේ කාලයක් ඇතුළත මේක වැඩේ සම්පූර්ණ නිම කරලා දුන්නා. ඇත්තටම කියනවා මේ වගේ තොරතුරු රසක් ඔබ වෙත දීමට මම උත්සාහ කරන්නේ මගේ අලුත් ක්ලාසික් මෝටර රථ වලට සහ පැරණි මෝටර රථ ගොඩක් ලබා ගන්න සහ ගොඩක් ඇලුම් කරන පිටසක් මාත් එක්ක ඉන්නේ හින්දා. ඉතින් ඒ වගේ කෙනෙකුට ලොකු මුදලක් දරන්න නැතුව සාධාරණ මිලකට ඉතා ඉක්මනින් කඩන මේ සේවාවක් ලබා ගන්න පුළුවන් තරක් තියෙනවා නම් අනිවාර්යයෙන් මම ඒ ගැන ඔබට මේ සටහනක් අනිවාර්යයෙන්ම තියෙනවා ඕනම වීඩියෝ එක. මම නිතරම කියන්නේ ඔයගොල්ලන්ට අවශ්‍යතාවය අනුව ඉතාමත් සාධාරණ මිලකට ටැක් කරගන්න පුළුවන් තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් මම දන්නවන නිසා ඒක නිසා තමයි ඇත්තටම පිටිකර කුෂන් වර්ක් ගැන ඔයාලට රෙකමෙන්ඩේෂන් එකක් දෙන්න මම උත්සාහ කරන්නේ.
අද රැගෙනාපු මේ ප්‍රොජෙක්ට් එක එපිසෝඩ් 6 අතර ගන්න පුළුවන් එපිසෝඩ් දැන් අපි පහම්ම මේකේ ඔයාලට පෙන්නලා තිනවා. ඉතින් දැන් මේ යන්නේ එපිසෝඩ් 6 වෙනි එපිසෝඩ් එක. තවත් එපිසෝඩ් 4කින් විතර මේක ඉවරයි කියලා මම හිතනවා. ගොඩක් දුරට 70කට වඩා ප්‍රමාණයක් මුල් රටේ වැඩ ඉවරලා තියෙනවා. ඉතින් ඉදිරි එපිසෝඩ් ටිකත් අනිවාර්යයෙන්ම නබෝධනකෙම ඔයගොල්ලන්ට ගෙනෙනවා. ඉතින් නැවතත් විජේ TV YouTube නාලිකාවෙන් අලුත් වීඩියෝකින් හමු වෙන්න බලාපොරොත්තු වෙමින් අදට සමුගෙන යනවා. ඔබට සුබ දවසක් වේවා. වීඩියෝ එක සම්බන්ධ වැඩිදුර තොරතුරු ලබා ගැනීමට අවශ්‍ය නම් යටින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාලා තියන්න. ඕනම වෙලාවක ඕගොල්ලෝගේ කමෙන්ට් වලට රිප්ලයි කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඕනම උදව්වක් ඕගොල්ලෝ වෙනුවෙන් කරනවා. ඒක නිසා මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට කමෙන්ට් සෙක්ෂන් එකෙන් දානවා තිබෙන්න. ඕනම දෙයකට උත්තර දීමට මම බලාපොරොත්තු වෙනවා. Thank you for watching Vijay TV.